සුබ දවසක් පුංචි දුවල පුතාලා හැමෝටම. ඉතින් පහුගිය ටිකේ අපිට ඔයගොල්ලොත් එක්ක එක්කව වෙන්න උන්නේ නැහැ. මොකද පොඩ්ඩක් බිසි වෙලා තිබුණා ටූර්නමන්ට්ස් එක. ඉතින් අද අපි අරගෙන ආවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට ඒකටත් එක්කම හරියන්න ටිකක් ලස්සන රුක්ෙන්ඩෙන් අයිඩියා එකක්. අපි දන්නවා චෙස් ප්ලේ කෙනෙක්ට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි රුක්ෙන්ඩින් එක සෙල්ලම් කරනකොට රුක්ෙන්ඩින් ප්ලෑන්ස් කියන එක ඔයගොල්ලෝ ගාව නැති එක. ඉතින් රුක්ෙන්ඩින් එක සෙල්ලම් කරනවා නම් ඒ රුක්ෙන්ඩින්ස් වල තියෙන ඕන අයිඩියාස් ප්ලෑනින් එතකොට counter attacks එතන counter tactics කියන වගේ දේවල් ගැන අපිට අවබෝධයක් තිබුණාම අපිට හරි ලේසියෙන් rook and in එක සෙල්ලම් කරන්න පුළුවන්කම තියෙන විශේෂයෙන් මතක් කරන්න ඕන අපිට rook and in කියන එක හම්බ වෙන්නේ ගේම් එකේ අන්තිම හරිය. එතකොට මේ වෙනකොට ඕගොල්ලෝ ගොඩක් මහන්සිලා ගේම් එක සෙල්ලම් කරලා clock එකේ time එකත් ඕගොල්ලෝ ගාව ගොඩක් අඩුවෙන් තියෙන වෙලාවක ඒ ගේම් එක ලස්සනට plan කරගන්න වැරද්දක් කරන්නේ නැතුව කොහොමද ගේම් එකේ ඉන්නේ කොහොමද අපිට පොසිෂන් එක ලස්සනට තියාගෙන අපිට විනින් ඇඩ්වාන්ටේජ් එකට යන්න පුළුවන් වෙන්න ඔපොනන්ට් මිස්ලීඩ් කරන්න පුළුවන් වෙන්න දෙයක් කරන්න කියලා තමයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ඒක සඳහා අපි අරගෙන ඉවිල තියෙන ලස්සන පුංචි පොසිෂන් එක. අපි පොඩ්ඩක් බලමු මේ පොසිෂන් එකේ මොනවාද දෙන්නේ. මේ පොසිෂන් එක ඕගොල්ලන්ට හම්බුනොත් මේ අපන්නේ ඩිස්ප්ලේ එකේ තියෙන පොසිෂන් එක ඕගොල්ලන්ට හම්බුනොත් ඕගොල්ලෝ කොහොමද මේ පොසිෂන් එකේ ඇඩ්වාන්ටේජ් එකට යන්න වයිට් විදියට සෙල්ලම් කරන්න කියලා පොඩ්ඩක් වීඩියෝ පෝස් කරලා කල්පනා කරලා බලන්න. හරි. අපි බලමු. දැන් මේ පොසිෂන් එකේ සමහරක් වෙලාවට පුංචි දුවල පුතාලාට කපාට හිතෙන්න පුළුවන්. වයිට් තියෙන හොඳ මූව් එක වෙන්නේ පෝන ප්‍රොමෝට් කරලා ක්වීන් එකක් ගන්න එක කියලා ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන්. හැබැයි ඒක වැරදි. ඇයි ඒක වැරදි? අපි තේරුම් ගන්න ඕන දේ තමයි විශේෂයෙන්ම මෙන්න මේ G ෆයිල් එකේ පෝන එක ප්‍රොමෝට් කරනකොට අපේ කිං ඉන්නේ H ෆයිල් එකේ නා. මේක මේ පැත්තට පොදුයි A සහ B ෆයිල් එකකට පොදුයි. ඉතින් මෙන්න මේ වගේ වෙලාවක ප්‍රොමෝෂන් එකක් ගන්නදී හොඳට බලන්න ඔපෝනන්ට් අවස්ථාවක් තියෙන පුළුවන් ස්ක්‍රීව් එකක් හදලා ඔයාගේ පොසිෂන් එකේ තියෙන ඇඩ්වාන්ටේජ් එක නැති කරලා දාලා බලන්න. ඔයා මේ වගේ මූව් එකක් කරොත් අනිවාර්යෙන්ම ඊළඟ මූව් එකේ බ්ලැක් විදිහට බ්ලැක් රුක් H1 චෙක් එකක් දෙයි. රුක් H1 චෙක් එකක් දුන්නාන් පස්සේ ඔයාට තේරෙන්න ඕන ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ කිංව G ෆයිල් එකට ගන්න වෙනවා. කිං G ෆයිල් එකට ගත්තාම එයාට පුළුවන්කම තියෙනවා රුක් G8 වලට රුක් G1 වලට දාලා චෙක් කළා. ඔයා කිංගේ පොන කැපුවත් කපන්න තුවයි මොනත් මොනා කරත් එයාට පුළුවන්කම තියෙනවා වගේ ක්වීන් එක කපලා දාන්න. ඉතින් මේකත් එක ගේම් එක ඇත්තටම බ්ලැක්ට ඇඩ්වාන්ටේජ් එකක් තියෙන පොසිෂන් එකක් බවට කන්වර්ට් වෙනවා. ඉතින් මේක අපි කරගන්න ඕන දෙයක් නෙමෙයි. ඉතින් මේක අපිට ආවොත් අපිට තිබෙච්ච ඇඩ්වාන්ටේජ් එක අපි තමයි නැති කරගෙන තියෙන්නේ. එහෙනම් අපි බලමු මොකද්ද අපිට මේකට දෙන්න තියෙන සොලියුෂන් එක කියලා. අපි යමු පොඩ්ඩක් පස්සට. right. එහෙනම් අපි දන්නවා ප්‍රොමෝට් කරනවා කියන එක මේ වෙලාවේ අපිට තියෙන සොලිඩ් ඔප්ෂන් එකක් වෙන්නේ නැහැ. හරි. අපි බලමු අපිට මොනවාද ඊළඟට කරන්න පුළුවන් කියලා. දැන් ඕගොල්ලන්ට පේන්න පුළුවන්. හරි. කමක් නැහැ. මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ඔපොනන්ට්ගේ රුක් මෙන්න මේ ස්ක්වයර් එකට එන එකනේ. එහෙනම් අපි ඒක නවත්තමුද? කාට හරි දෙන්න පුළුවන්. right. අපි මේක නැවැත්තුවොත් අපිට පුළුවන් නේද? මේ ප්‍රොමෝෂන් එක ගන්න කියලා හිතලා එයා සමහරක් වෙලාවට බිෂප් C5 කියන මූව් එක සෙල්ලම් කරයි. නමුත් ඔයා කරේ ඔපොනන්ට් තියෙන එක ඔප්ෂන් එකක් නවත්තන එක විතරයි. චෙස් ගේම් එකක් ඇතුලේ මතක තියාගන්න ඔපොනන්ට් මල්ටිපල් ඔප්ෂන්ස් තියෙන්න පුළුවන්. එතකොට ඔයා ඇනලයිස් කරනකොට ඔයා පොසිෂන් එක කැල්කියුලේට් කරනකොට ඔයා ඔය මල්ටිපල් ඔප්ෂන්ස් කියන සිටුේෂන් එක බැලුවේ නැත්තම් ඔයාට දේවල් මිස් වෙන්න පුළුවන්. මේ බලන්න. මෙතෙන්දී ඔයා ඇත්තටම රුක් G1 එක නවත්තනවා තමයි. හැබැයි ඔයා ඔපොනන්ට් තව එක ඔප්ෂන් එකක් ඉතුරු කරලා තියෙනවා. මොකක්ද ඔපොනන්ට් තියෙන ඔප්ෂන් එක? ඔයා බිෂප් C5 දැම්මොත් එයාට පුළුවන් රුක් D8 වලට දාලා G8 කියන ස්ක්වයර් එකේ කන්ට්‍රෝල් එක රුක්ෙන් තියාගන්න. දැන් ඔයාට මේ කතාව කරන්න හම්බ වෙන්නේ. හැබැයි ඔයාට හිතෙන්න පුළුවන් නෑ එහෙම නෙවෙයි. අපිට පුළුවන් නේ දැන් මේ වෙලාවේ පොසිෂන් එක බ්ලොක් කරන්න. රුක්ෙන් G8 වලට තියෙන ත්‍රෙට් එක කවර් කරන්න පුළුවන් නේද? බිෂප් F8 වලට දාලා. ඔව්. ඔන්න ඔය වගේ පුංචි දෙයක් දැක්කහම ඕගොල්ලෝ ගොඩක් වෙලාට ඔය වගේ මූව්ස් වලට ගියාම අපි මොකක්ද කරන්න දැනද්ද? අපි ඔපොනන්ට් තියෙන ඊළඟ ප්ලෑන් එක ගැන හිතලා නැහැ. අපි පුංචි දෙයකින් එකපාරට සැටිස්ෆයි වෙන්න උත්සාහ කරොත් අපිට සමහර හොඳ දේවල් නැති වෙලා යන්න පුළුවන්. බලන්න මේ වෙලාවේ ඕගොල්ලෝ කිව්වා වගේ පුළුවන්කම ලැබුණා අපිට G8 ප්‍රොමෝෂන් එකට තියෙන බාධාව රුක්ගෙන් තියෙන බාධාව නැති කරගන්න පුළුවන්කම තිබුණා. හැබැයි අපිට ඒකෙන් පුළුවන්කම ලැබුණේ නැහැ ඔපොනන්ට් අපිට විරුද්ධව ගන්න තියෙන ඊළඟ අවස්ථාව නැති කළා දාන්න. බලන්න එතකොට එයාට කරන් තියෙන්නේ. එයාට පුළුවන් රුක්ව D4 වලට දාලා අපිට චෙක් එකක් දෙන්න. දැන් at least මේ ගේම් එකේ draw එකක් හම්බෙනවා. ඇයි මං එහෙම කියන්නේ? ඔයා කිංව කොයි කොටුවට ගත්තත් උදාහරණයක් ඔයා කිං H5, G5, H3
G3 ඔය කොටු වලින් කෝකට ගත්තත් එකම දේ තමයි වෙන්නේ. අපි බලමු. ඔය අපි මොකක් හරි මුලක් හිතමු. අපි King H5 කියලා හිතමුකෝ. King H5 වලට આવත් අපි කරන්නේ Rook G4. ඔයා මම අර ඉස්සෙල්ලා පෙන්න කොයි කොටුවට ගියත් එයා Rook G4 දානවා. දැන් at least මේ ගේම් එකේ draw එකක් තුර වෙනවා. ඉතින් මේ ගේම් එක අතරම draw වෙනව නෙමෙයි. ඇත්තටම මේ ගේම් එකේ ඔයාට තිබිච්ච advantage එකයි ඔයා නැති කරගත්තේ. ඉතින් ඒ හින්දා මේ කතාවත් ඔයාට ගැලපෙන්නේ නැහැ කියලා ඔයාට තේරෙන්න ඕනේ. එහෙනම් අපි යමු මුලට. මොකක්ද අපිට කරන් තියෙන හොඳ අයිඩියා එක? අපිට මේ පොසිෂන් එකේ දැන් තේරෙන්න ඕන Rook G1 වලට එන එක නවත්තන්නත් ඕන. Rook D8 වලට එන එක නවත්තන්නත් ඕන. ඔය දෙකම කරන්න පුළුවන් එක ක්‍රමයයි ඔයා ගාව තියෙන්නේ. මොකක්ද ඔයාට තියෙන ක්‍රමය? ඔයාට තියෙන ලස්සනම අයිඩියා එක තමයි මොකක්ද? බිෂප් කොතනද දාන එකද? අපි දානවා බිෂප් T6 වලට. බලන්න මේ ප්ලෑන් එක. අපි බිෂප් T6 වලට දැම්මොත් දැන් ඉනිෂියලි අපි යාගේ රුක්ට D8 වලට එන අවස්ථාව නැති කරලා තියෙනවා. ඒක තමයි අපි කරන පළවෙනි දේ. සහ දැන් මේක දැම්මහම ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් නෑ ඒක වැඩක් වෙන්නේ නෑනේ. බ්ලැක්ට chances ගොඩක් තව තියෙනවා නේද? ඔව් බ්ලැක්ට ඇත්තටම කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. එකක් තමයි එයාට පුළුවන් මේ වෙලාවේ රුක් G1 කියන මූව් එකට එන්න. රුක් G1 වලට ඇවිල්ලා අපේ ගමන නවත්තන්න පුළුවන්කම තියෙනවා. රුක් G1 වලට આવත් අපි මොකද කරන්නේ? රුක් G1 වලට આવත් අපිට පුළුවන් බිෂප් G3 දාලා එයාගේ ගමනට බාධා කරන්න. දැන් එයාට අපේ pawn එක ටච් කරන්න අවස්ථාවක් නැහැ. හැබැයි මේකෙදී කාට හරි දෙන්න පුළුවන් නෑ මෙහෙම වෙන්නේ නෑ. මීට වැඩිය හොඳ අයිඩියා එකක් තියෙනවා නේද? මොකද්ද? එයා රුක් G1 වලට දාන්න නැතුව එයාට පුළුවන් නේද රුක් D4 වලට දාන්න කියලා. ඔව්. රුක් D4 චෙක් කරන්න පුළුවන්. රුක් D4 චෙක් කරොත් අපි කරන්නේ King H5 වලට ගන්නවා. දැන් ඔයාට හිතෙයි අර කලින් අපි දැකපු ක්‍රමෙම තියෙනවා. මොකද්ද? එයාට G ෆයිල් එක හරහා pawn එක protect කරන්න අපිට interfere කරන්න පුළුවන්කම තියනවා නේද කියලා. ඔව් පුළුවන්. හැබැයි අපි ගාවත් ඒ වගේම ක්‍රමයක් තියෙනවා. පොඩ්ඩක් බෝඩ් එක දිහා බැලුවොත් ඕගොල්ලන්ට පේන්නේ අපිට පුළුවන් බිෂප් F4 වලට දාලා චෙක් කරන්න. බිෂප් F4 චෙක් එකත් එක්ක යාට වෙන possibilities වෙන options නැහැ. අනිවාර්යෙන් යා චෙක් එක බේර ගන්න ඕන. චෙක් එක බේර ගන්න නම් එයා king move කරන්න ඕන. මොකද රුගෙන් බිෂප් කපනවා කියන option එක හරියන්නේ නැහැ. මොකද අපි උතන නිකම් promotion එකට යනවා. එයා king බේර ගත්තොත් දැන් අපිට පුළුවන් interfere වෙන්න කොහොමද? බිෂප් G5 වලට දාලා. තවදුරටත් රුක්ට game එක බේර ගන්න අවස්ථාවක් නැහැ. හරි. හැබැයි කාට හරි දෙන්න පුළුවන් නෑ. මේ ඔක්කොටම වැඩිය හොඳ ක්‍රමයක් එයා ගාව තියෙනවා නේද? මොකක්ද එයාට තියෙන හොඳ ක්‍රමය? අපේ බිෂප් T6 move එකත් එක්ක එයාට පුළුවන් නේද රුක් H1 කියන option එක පාවිච්චි කරන්න. ඒ කියන්නේ එයාට පුළුවන් නේද මෙන්න මේ option එකට එන්න කියලා. ඔව් වෙන්න පුළුවන්. රුක් H1 කියන option එකට ආවොත් අපි මොකද කරන්නේ? ඒකත් හරි ලස්සන වැඩක්. මෙතනදී තමයි ඔයගලන්ට තේරෙන්න ඕන ඇයි අපි බිෂප් T6 ඇත්තටම තෝරගත්තේ. ඉතින් මෙතනදී තමයි බිෂප් D6 වල වටිනා මූව එක තියෙන්නේ. බිෂප් T6 වල වටිනා මූව එක තියෙන්නේ. මෙතනදී ඔයගලන්ට තේරෙන්න ඕන අර වගේ ඉස්සලා කිව්වා වගේ king වයින් කරනවා කියන option එක යන්න බෑ. මොකද රුක් චෙක් කරලා piece එක ගන්නවා. ඉතින් ඒකින්ද ඒක හරියන්නේ නැහැ. ඒ හින්දා අපි සෙල්ලම් කරනවා king G5 කියන idea එක. අපි king G5 කියන idea එක සෙල්ලම් කරොත් මොකද වෙන්නේ? අර මම කිව්වා වගේ එයාට පුළුවන් rook ගෙන් attack කරලා ඊළඟ move එකේ pawn එක ගන්න. ඒක හරියන්නේ නැහැ. එහෙනම් අපි king move කරන්න ඕන හරි කොටුවට. අපි king දාන කොටුව හරියට decide කරන්න ඕන. එහෙනම් අපි මේ වෙලාවේ king වදිනවා වෙනුවට අපි සෙල්ලම් කරනවා bishop h2 කියන plan එක. bishop h2 කියන plan එක අපි සෙල්ලම් කරනවා. bishop h2 plan එකත් එක්ක මොකක්ද අපිට තියෙන වාසිය? bishop h2 එක්ක අපි යාගේ rook g1 කියන option එක නවත්තලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට හිතන්න පුළුවන් නෑ ඒක වැරදි නේද? opponent අවස්ථාවක් තියෙනවා නේද rook cut h2 කරන්න කියලා. rook cut h2 කරන්න පුළුවන්. rook cut h2 කරාට game එකේ winning idea එක තියෙනවා වගේ පැත්තේ. අපි මොකද කරන්නේ? අපි සෙල්ලම් කරනවා king g1. මේ king g1 එක ඔයගලන්ට පේන්න ඕන එයාට rook
G5 එකට ඇවිල්ලා අපිට threat කරනවා කියන option එකක් නැහැ. සහ රුක පල්ලෙහාට ගන්නවා කියන option එකක් නැහැ. මොකද pawn ගේ මේ sky cover කරලා තියෙන්නේ. but game එක ඉවරම නැහැ. තවමත් black ගාව counter tactics තියෙනවා. හරි පරිස්සමෙන් සෙල්ලම් කරන්න ඕන. එයා සෙල්ලම් කරන ඊළඟ move එක අනිවාර්යයෙන්ම rook h1. මෙතනදී වැරදි move එකක් කරන්න එපා. මෙතනදී ඔයගලන්ට වරදින්න තියෙන තව අවස්ථාවක් තියෙනවා. මේ rook endings ඇතුලේ වරදින්න පුළුවන් පුංචි දේවල්. හැබැයි මේ දේවල් හරියට දැකලා තිබුණ නැතුනොත් හරියට අඳුරගෙන නොතිබුණොත් ඔයගලන්ට මේ ගේම් එකේ වාසිය ගන්න වෙන එකක් නැහැ. අපි බලමු. මෙතනදී ඔයා වැරදිලාවත් king g2 වගේ move එකක් හැද්දොත් මේකේදී වගේ ගේම් එක ආපහු පාඩුවක් වඩපත් වෙනවා. ඇයි මෙහෙම කියන්නේ? ඔයා king g2 ඇද්දොත් ඔයාට හිතෙන්නේ එයාට රුක් g1 වලට දාලා අපේ pawn එක නවත්තන්නත් බෑ. රුක් h8 වලට ගිහිල්ලා pawn එක නවත්තන්නත් බෑ. ඒ හින්දා ගේම් එක ඔයාට වාසි වෙයි කියලා. අනේ නෑ. එයා ගාව තව ලස්සන counter tactic එකක් තියෙනවා. මොකද්ද? එයාට පුළුවන් රුක් h4 වලට ගන්න. රුක් h4 ඔයා promoted queen කරපු ගමන් එයා රුක් g4 check කරනවා. මෙතනදී ඔයාට තේරෙන්න ඕන දැන් check එකක් එක queen attack අනිවාර්යෙන්ම ඔයා queen takes rook කරන් පස්සේ යාට පුළුවන් pawn takes කරලා එයාගේ game එක balance කරගන්න. ඉතින් ඒ අවස්ථාව අපි opponent දීප එක වැරදි. එහෙනම් අපි මෙතනදී තීරණය කරන්න ඕන king g2 කියන පැත්තට යනවා කියන එක වැරදි. king g2 වලට යන්න නැතුව අපි යනවා king f2. මොකද king f2 වල බලාපොරොත්තු? king f2 වල බලාපොරොත්තු අපි g1 square එක දෙන්නේ නැහැ. සහ rook g4 idea එක දෙක අපිට ප්‍රශ්නයක් එන්නේ නැහැ. මොකද rook මෙතනට එනකොට king මේ g5 එකේ නැහැ. නමුත් ලස්සනම දේ තමයි ඒකයි මම කිව්වේ මේ rook endings කියන්නේ මාර tricky. මේ ඇතුලේ තව ලස්සන දේවල් තියෙනවා. opponent තාමත් game එක balance කරන්න ක්‍රමයක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? එයාට පුළුවන් rook h2 check කරන්න. දැන් මෙතනදී හරි තීරණයකට එන්න ඕන. ඔයාට බෑ මේ වෙලාවේ king f1 වලට එන්න. ඇයි king f1 වලට එන්න බැරි? king f1 වලට ආවොත් එයා ආපහු rook h1 check කරයි. ඔයා king f2 වලට ගියාම එයා ආපහු rook h2 check කරයි. එකම පොසිෂන් එක රීක්‍රියේට් කරලා එයා repetition එකක් එක්ක game එක draw කරන්න try කරයි. එහෙනම් අපිට king f1 කියන option එක ගැලපෙන්නේ නැහැ කියලා තේරෙන්න ඕන. එහෙනම් අපි මොකද කරන්නේ? අපි සෙල්ලම් කරනවා king f3 කියන option එක. king f3 වලට එයා continuously check කරන්න try කරයි. එයා rook h3 check කරයි. අපි king අනවා king f4 වලට. එයා rook h4 check කරයි. අපිට සිද්ධ වෙනවා king ගෙන් pawn කපන්න. කැපුවාම එයා rook h5 check කරයි. දැන් මෙන්න තව තීරණයක් තියෙනවා ගන්න. අපි තව දුරටත් උඩට යනවද පල්ලෙහාට යනවද? ඒක හරි ලේසියෙන් ගන්න පුළුවන් දෙයක්. මොකද ඔයාලට තේරෙන්න ඕන ඔයා rook මෙතන king f6 වලට ගත්තොත් එයා rook h6 check කරනවා. ඔයා king f7 වලට ගත්තොත් එයාට පුළුවන් rook h7 වලට දාන්න. එතකොට ඔයාගේ pawn එක pin වෙනවා. ඊළඟට ඔයා මොනා කරත් opponent පුළුවන් rook එකෙන් ඔයාගේ pawn එක කපලා දාන්න. ඔන්න ඔය ප්‍රශ්නේ වාට තියෙනවා. ඒ හින්දා ඔයාට බෑ තවදුරටත් king wood එක ගෙන යන්න. එහෙනම් දැන් ඔයාට හිතේ opponent මේකේ තාම draw එක ගන්න පුළුවන් නේද කියලා. පුළුවන් වගේ වුණාට ඇත්තටම බෑ. අපි බලමු. ඇයි එහෙම කියන්නේ? අපි කරන්නේ king f4 වලට ගන්නවා. king f4 වලට එයා rook h4 අපෝ check කරයි. අපි king f3 වලට ගන්නවා. එයා rook h3 check කරයි. මෙච්චර තමයි එයාට කරන්න පුළුවන්. ඊළඟට ඔයා king g2 වලට ගන්නවා. මොකක්ද වෙනස? වෙනස තමයි ඉස්සල්ලා එයාගේ pawn එකක් හිටියා f5 වල. ඒ pawn ගේ support එකේ හින්දා තමයි rook h4 වලට ඇවිල්ලා g4 වලින් check කරන්න අවස්ථාවක් තිබුණේ. දැන් තව දුරටත් ඒ අවස්ථාව opponent නැහැ. එහෙනම් එයා rook h4 දැම්මට අපිට ගැටලුවක් නෑ. අපිට පුළුවන් g8 equals queen කරලා queen එකක් අරගෙන game එක දිනන්න. ඉතින් මම හිතනවා අද දවසේ මේ කියලා දීපු පුංචි lesson එක. මේ පුංචි idea එක ඇතුලේ ඕගොල්ලෝ ideas ගොඩක් තේරුම් ගන්න ඇති. විශේෂයෙන්ම ඔයා දිනන position එකක් දිනන්නේ කොහොමද කියන එක තේරුම් ගන්න ඇති. ඒක වැදගත්. හැබැයි මම ඇත්තටම කැමති වුණේ මේ game එකේ ඕගොල්ලෝ දිනන හැටි ඉගෙන ගන්නවටත් වඩා black පාවිච්චි කරපු tactical plans ටික. මොකද game එක පරදිනකොට ඒ game එක balance කරගන්න තියෙන උපරිම අවස්ථාවල් ටික ගන්න black උත්සාහ කරා. අන්න ඒකයි වැදගත් වෙන්නේ. හැමෝම දිනන්න ගන්නවා. ඔයා පරදින එක නවත්ත ගන්න ඉගෙන ගන්න.
ඔයා පරිදි මේක නවත්ත ගන්න උත්සාහ කරන්න ඔයා දිනන ප්ලෑන්ස් ඉගෙන ගන්න තියෙන opportunity එක වැඩි, අවස්ථාව වැඩි. ඒ හින්දා මේ වගේ ලස්සන positions, මේ වගේ ලස්සන ideas ටිකටම බලන්න, ටිකටම කරන්න. මේක ඕගොල්ලන්ට දවසක ඕගොල්ලන්ගේ රුක්ෙන් ඩින්න එකත් ඕගොල්ලන්ගේ ගේම් එකත් ලාවොත් ඕගොල්ලන්ට මාව මතක් වෙයි. අන්න එදාට ඕගොල්ලන් සතුටක් දැනේ. ඕගොල්ලෝ පුංචි හරි දෙයක් ඉගෙන ගත්තා නේද කියලා. ඉතින් මේ වගේ ලස්සන videos, මේ වගේ ලස්සන ideas අනික් අයටත් බලන්න. අපේ මේ වීඩියෝස් අනික් අයටත් පොඩ්ඩක් ෂෙයා කරලා ඒගොල්ලන්ට අපේ අවස්ථාව දෙන්න. ඕගොල්ලන්ට තව විශේෂම දෙයක් කියන්නවත් තියෙනවා. ඒක තමයි අපි අර ඉස්සරහට වෙච්ච Bloom with Smile කියන ප්‍රෝග්‍රෑම් එක. ඒ කියන්නේ පැන්ඩමික් සිටුේෂන් එකේ, කොරෝනා සිටුේෂන් එකේ අපි කරපු Bloom with Smile ප්‍රෝග්‍රෑම් එක වගේම තවත් ප්‍රෝග්‍රෑම් එකක් අපි අලුතෙන් පටන් අරගෙන තිනවා. ඒ ප්‍රෝග්‍රෑම් එකේ ඇත්තටම ෆ්‍රී කෝචින් එකක් යනවා. ඉතින් ඒ කෝචින් එකට ඒ කියන්නේ අපි ලංකාවේ ඕනෙම කෙනෙක්ට සහභාගී වෙන්න ඔන්ලයින් කෝචින් එකක් විදිහට ඒක දාලා තියෙනවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවනම් අපේ WhatsApp අංක දාලා ඇති අපේ channel එකේ. එහෙනම් අපේ channel එක subscribe කරලා තියාගන්න ඉන්න කට්ටිය ඕන කෙනෙක්ට ඒ ඔන්ලයින් links අපි සාමාන්‍යයෙන් එවනවා. ඉතින් ඒ හින්දා අපිත් එක්ක join වෙන්න. ඔයගොල්ලෝ අපිත් එක්ක මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති නම් මොකද ඔයගොල්ලෝ දන්නවා මම මේක ඇත්තටම කරන්නේ කිසිම මුදල් බලාපොරොත්තුවකින් නෙමෙයි මේක ෆ්‍රී කරන්නේ. මොකද ලංකාවේ ඉන්න ඔක්කොටම උගන්වන්න මට වෙන අවස්ථාවක් නැහැ. තියෙන ලේසිම අවස්ථාව තමයි ඔන්ලයින් හරහා මේ වගේ ඔයගොල්ලන්ට දැනුම ලබා දෙන්න. මොකද මේ වගේ දැනුමක් ලබා දුන්නා කියලා මට නැති වෙන දෙයක් නැහැ. ඉතින් ඒ හින්දා දන්න දේවල් ටික, මම දන්න දේවල් ටික පුළුවන් විදිහට මට තේරෙන විදිහට මම ඔයගලන්ට කියලා දෙන්න උත්සාහ කරනවා. ඒකෙන් දැනුමක් හදාගන්න, ඒකෙන් ජයග්‍රහණය කරන්න. ඒක ඔයගලන්ගේ ජීවිතේට හොඳ අවස්ථාවක් වෙයි. ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් හෙට හවස 6ට හම්බ වෙනකන් පුංචි දුවලා පුතාලා හැමෝටම සුබ දවසක්. අපි හෙටත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු.